වේවි දැවෙන අයට වේක එකක් ගන්න පීක් එකට දුවන අයට ශෝක වී ඉන්න වේක වේවි දැවෙන අයට බ්‍රේක් එකක් ගන්න පීක් එකට දුවන අයට ශෝක වී ඉන්න ඇඟට පටට සතුට සදන ඇහැට කනට මිහිර බෙදන ඒකරි ගෙදර bekari gedara pala hitin pola bellu gajaramata helavi prema geeta viraha geeta ek pokurata gayavi අලංග යදුමාන කල් බල බල හිඳිවි සතුටු සිනා මැද ඉඳ හිට කිලන හඬ ඇහෙවි හටට රහට ඇඟට වුණට රස මුළු දේ හදාවි බයිසිකලෙන් වීල් එකෙන් ගම පුරාම වේදාවි අදට වඩා හෙට හොඳ යයි සුගුරුහීන මවාවි ඉහළ නගින මං හොය හොය එමි අඩිය පියාවි බේක් වේවි දැවෙන අයට බේක් එකක් ගන්න පීක් එකට දුවන අයට ශෝක වී ඉන්න ඇඟට පටට සතුට සදන ඇහැට කනට මිහිර බෙදන බේක් जीवा राजे ඔනේ අම්මේ අර අන්තිමට ආවේ රත වටේ යන මිනිහා. තනියෙන්න මේන්නේ. බල්ලු දෙනවා තරගෙන ඉන්නේ. ඔනේ මට නිින්ද යන්නේ හරි අමාරුයි. එහෙනම් වා පිටිත් කියලා ගාති කියලා නිදාගන්න. ඕක තමයි. අද කෝච් එන්ජිමක්වත් පේනේද දන්නේ. නෑ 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 නෑ. කෝච්චියක් එන එකක් නෑ. ඇඳ ළඟට පීලි නෑනේ. පීලි කඩාගෙන කෝච්චියක් ආවා. අයියෝ ලූරේ දරම යනවානේ පවුමද්දු ලොක්කී එයා පවු කියලා නම් ඉතින් මටත් හිතෙනවා මොනා කරන්න දනේ එයාට කවුරුත් වෙල දෙන්න අපිට බෑනේ ඇයි බැරි හොඳට ඉන්නකන් හොඳයි පොඩ්ඩේ එහා මෙහා වුණොත් ඔක්කොම ඉවරයි හොයලා දෙන අයට තමයි අර හෙන 14 හම්බෙන්නේ කොල්ලගෙන් 7යි කෙල්ලගෙන් 7යි बलगे तात नेतु पालु
එතකොට අපේ ලොක්කි ලොක්කි ලොක්කිට ලොක්කි බලන්න ආපු මනමාලු හීනේ පේනවල මට හිතරොම වෙයි කියලා ඇයියේ ඇයි කියන්නේ බාප්පේ අපි ලොක්කි මීට කලින් කොල් එකෙක් කතා කරන්න කතා කරේ ඒ මගෙත් එක විතරයි ඒ වම්බලගේ වැරදි ලොක්කිටත් ගමේ උන් ආශ්‍රය කරන්න කතා බහ කරන්න යවන්න තිබුණනේ ඒකට ඉතින් මම මොනව කරන්නද අපේ අම්මලගේ වැරදිනේ අනික ඉතින් අපේ ගමේ එකෙක් ඉන්නවද අපේ ලොක්කිට ගැලපෙන ඔව් උඹට ගැලපෙන එකියෝ විතරයි ඉන්නේ संबंधिया कैति कर මම පොඩ්ඩක් කියලා බලන්න. හැබැයි ඉතින් මම මේ පවුලේ කෙනෙක් නෙවෙයිනේ. අම්මා තාත්තා විතරක් නෙවෙයි. අක්කලා නංගිලා ඒගොල්ලොත් කැමති වෙන්න ඕනේ. ඒක හරි අසාධාරණයි බාප්පේ. මොකද අසාධාරණේ? අසාධාරණේ වෙන්නේ උඹෙන් මේ පවුලට. තේරුණාද? ඔබ මේ කසූප පෙරන පවුලක කෙල්ලෙක් එක්ක කසාද බැන්දාම ආ මේ ගෙදර එක්කෙනෙකුටවත් හරියමං කසාදයක් කරගන්න බැරි වෙනවනේ. ඒකත් හරිම අසාධාරණයි. මොකද්ද අසාධාරණේ? ඒ අසාධාරණේ උඹ උඹේ යුතුයකම් ඉටු නොකරන හින්දා. මොනවද යුතුයකම්? මල්ලි කෙනෙක් කවදාවත් මුලින් කසාද බඳින්නේ නැහැ. අක්කලා නංගිලා ඉද්දි. ඕක තමයි හෙනේ. හරි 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 හරි. ඔබ කලබල වෙන්නේ නැතුයි දාංකෝ. නන්ද කෙල්ල හොඳ කෙල්ලෙක් කියලා ගමේ උන් විතරක් නෙමෙයි මේ ගෙදරේ උනුත් දන්නවා. ඉතින් බලන්නකෝ බාප්පේ. එහෙනම් අයි මට ඔය විරුද්ධ වෙන්නේ. ක තමයි කියන්නේ ලේ නැකම කිය. තේරුණාද? අම්මලා තාත්තලා අමු අඹ කෑවම දරුවන්ගේ දත් හිරි වැටෙනවලු. මේ මොකද්ද එතකොට ඔය අඹ ප්‍රශ්නයක් තියෙන්නේ? හරි හරි මම පොඩ්ඩක් කලබල වෙන්නේ නැතු ඊටපංකෝ. මං කුසුමයක් කර කියලා බලන්න. බාපෙ මේ. මගේ වැඩේ කරලා දෙනව නේද? ඈ? බොපොඩක් කලබල වෙන්නේ නැතු ඊටපංකෝ. හැබැයි මට විශ්වාසෙටම කියන්න බෑ බුලුවන් කියලා. තේරුණා? හැබැයි මං උත්සාහ කරන්න. ඒකත් ලොකු දෙයක්. අදනම් මට නිින්ද. සිරිමලාට විතරක් නෙවෙයි රෑට මට නිින්ද යන්නේත් නැහැ ඈ පියාගත්ත ගවන් කර්ලිනා එනවා මෙන් ඉස්සරහට පම්මල්ලත් කිහිල්ල ගහගෙන මම ගැස්සිලා හැරෙන්නේ අනේ කොමාරි සේපාලිකාගේ ප්‍රශ්න ඉවර වුණාට පස්සේ මගේ කර්ලිනාගේත් ප්‍රශ්න ඉවරයක් කරගන්න ඕන रेट ही ने कर ली नाम पेनिया गुड नाइट कर ली ना आशीर्वाद लगा
මොකද්දර හැබැත් තියෙන මේ අලුත් දේව පිළිම ආ ඒක මේ ඊයේ දේවාලෙන් අපිට දුන්නේ හත්තික්කේ ආ එතකොට මේ අම්මලා ඇත්තටම දේවාලයටද ගියේ දැන් එතකොට තාත්තේ ඇයි දේවාලයට ගියේ දේවාලයට ගියේ මොකද දාන්නේ ඇයි බං අපි ගියේ උඹලගේ දියුණුව ගැන බලන්න අපේ දියුණුව ගැන බලා ගන්න ඕනේ මේ දෙවියෝ නෙමේ අපේ දියුණුව ගැන බලා ගන්න ඕනේ මේ රටේ ඉන්න මිනිස්සු මේ අපි ජීවත් වෙලා ඉන්නකන් උඹලා දුක් විඳිනව බලා ඉඳ බැරි හින්දා තමයි අපි මේ දේවල් කරන්නේ කොහෙද ඉතින් උඹලට මේවා දියුණුව කරගන්න උවමනාවක් නැහනේ මේ මේ සුපිරි වෙලෙන්ද සල් shopping mall ඉදි වෙන මේ කාරේ අපේ මේ පොඩි සිල්ලර බඩු කඩේට පුළුවන් දේවල් එක්ක හැප්පෙන්න ඈ අනේ පුතේ මේ උඹලට අපි මේවා හදලා නැහැ හැප්පෙන්න උන්දර මතක තියාගනින් උඹ කවදාවත් අපේ ව්‍යාපාරය ගැන වැරදියට නම් හිතන්න එපා පුතේ ඈ මොකද මේ වෙනකන් උඹ කන්නේ මේ ව්‍යාපාරය කියන්නේ මේ කඩේ බිස්නස් කරලා හම්බ කරන දේවල් වලින් හම්බ කරන සල්ලි වලින් අන්න ඒක අමතක කරන්න එපා හරි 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 ආ දැන් එතකොට අපි විතරක් කාලා බීලා ඇඳලා කරලා හිටපුවම හරි දැන් අනිත් උන් එහෙම වෙන්න ඕනේ නැහැ මම කියන්නේ තාත්තේ මේ ගමේ ඉන්න අනිත් කට්ටියත් එක හා සමානව නැගිටින්න ඕනේ කියලා දැන් උඹ කියන්නේ එතකොට ගමේ හැම එකෙක්ම අපි නැගිටින වෙලාවට නැගිටින්න ඕනා කියලාද මම බලන්නකො කතාව නෑ වැඩි දෙයක් ඕනේ උඹ අරගනි උඹ උඹ නැගිටින්න කීයටද හත්තික්කි අම්මේ බලන්නකො මං කියපු දේ තාත්ත ගත්ත විදිය දැන් එතකොට උඹ කියන්නේ මේ කඩේ බඩු ටික මේ ගමේ ඉන්න දුප්පත් මිනිසුන් නිකන් බෙදලා දාන්න කියලාද නෑ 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 දැන් මම කියන්නේ මේ ගමේ ඉන්න අනිත් කට්ටියටත් රැකියා අවස්ථාවේ බිහි කරන්න ඕන එහෙම උනොත් යාළුවෝ සල්ලි හම්බ වෙනවා අපේ බඩුවේ කිනේනවා ඇයි ඔය කතා වලින් වැඩක් නෑ දැන් මට ඇත්ත කියහන්කෝ ඔබ දැන් ඔය මොන පක්ෂයටද බැඳෙන්න හදන්නේ අපි ඉන්නේ ජනතාව පැත්තේ ජනතාව පැත්තේ ඔය කිවි හැබැයි ඉතින් මුලින් එනකොට ඔක්කොම කියන්නේ නම් ඕක තමයි වරප්‍රසාද ලැබෙනකොට ඒකේක පාට ගා ගන්නව පාට ගා ගන්නව නෙමෙයි බා පාට නා ගන්නවා මුන් පාට නා ගන්නවා අම්මෝ වඳින්න මම යන්නම් ඈ ඔයාලත් එක්ක කොහොමවත් කතා කරලා වැඩක් නැහැ මේ දේවල් ආ ඇයි ඇද්ද අහගත්තා තව හිටපන් තව කියලා දෙන්න උඹට කතා කරලා වැඩක් නැහැ හාමිනි අම්මපත් තව ටිකක් කතාව දුර දෙක ගියා නම් මට උර ගහන්න හිතෙනවා ඇත්ත වයි ඇයි හාමිනි අපේ දරුවෝ මෙහෙම උනේ ඔහෙ කඩේ බලාගත්තා මං දරුවෝ බලාගත්තා කොහේරි තැනක වරදින්න ඇති කියලා වැඩක් නැහැ කොහොද කෙල්ල අනේ ගොරෑද තාම නිදි නනේ අම්මේ මුන් කතාද බන්දලා දුන්නට පස්සේ වුණා අපිට තමයි බැනුන් අහගන්න වෙන්නේ කියලා හිතන්නේ අම්මනේ නිින්ද යන්නේ නැහැ කියලා කිව්වට මොකද තාම නිදි ඒකනේ බං වෙන දොහොම නිදාගන්නේ නැහනේ මෙලහකට බේකරියට තේ ටික අරගෙන ගිහලත් ඉවරයි මං කෝද්දන්නද එපා එපා උඹ අදට විතරක් තේ ටික බේකරියට අරන් ඵලයන්කෝ මෙන්න වාටියේ ගෙදරටම ඇවිල්ලා මේ දේ මොකද පරක්කුයි කියලා බලන්න ආවේ ඒකනේ බං ලොක්කිට හොඳටම නිින්ද ගිහිල්ලා නිින්ද යන්නේ නැහැ කිය කී හිටි ඒ මොකද බල කෙල්ලව බය කරාද ඒක කොල්ලන්ව පෙන්නලා ඈ ඒක හරි කතාවක් නේ කොල්ලන්ව පෙන්නන්න නැතුව කොහොමද බං කසාදයක් කරලා දෙන්නේ ඒ බන් දැන් දෙවියෙක් එනවා කියලා උඹලා දන්නවනේ වාඩි අයියේ ඔයා හිතනවද මේ අපේ බාප්පා කියන කතාව අපි විශ්වාස කරයි කියලා අනිත් එක ඔනේ දෙවියෙක් මේ මනුස්සු දුවක් හොයාගෙන මෙහාට එයිද හිතුවේ නැති වුණාට ඒක හොඳ පෙර නිමිත්තක් නේ බා නේ දෙවියෙක් නෙමෙයි නාග ලොවින් ආවත් කෙල්ල කැමති නම් අපි කරලා දෙනවා අනේ අම්මේ එහෙම කියන්න එපා
මනුස්ස වර්ගයාගෙන් පිට එකෙට්ටවත් ලොක්කිව නම් දෙන්න එපා. උඹ මාර කතාවක් නේ මං කියන්නේ. ඇයි බං පවුලට හරියනව නම් කරලා දුන්නාම මොකද? ඔයි මේ ඇවිල්ලා බේකරියත් බලාගෙන ඉන්නේ නැත? හැබැයි අම්මා වැඩි දවසක් කියන්නේ දේවියෝ දේව විමානෙන් අක්කව එලවනවා. මට නම් ඒක හොඳටම විශ්වාසයි. නෑ නෑ මේ දේවියෝ හොඳට හිතලා මතලා ගත්ත තීරණයක් වෙන්න ඕනේ. ඔච්චර කියන්න දෙයක් නෑනේ බං. අද ආපු කට්ටිය ගිහාම හිටනේ දෙයියන්ට වඩින්න තියෙන්නේ. ඒ වැඩි යහම බලමු උන්දලගේ හාස්කම්. මටත් මේ හිතා ගන්න බැරුව ඉන්නේ එන්නේ කොහොමද කියලා. ඒ කිව්වේ? මටත් පුළුවන්කමක් තිබ්බනම් මාත් එනවනේ ඒකයි. උඹට මෙහාට එන්න වෙයිද දෙයියන්ට බේකරියට වඩින්න වෙයිද දන්නේ නැහැ. මම අහනවා දර නොදා පෝරණුව රත් කරන විදියක් හරිනේ. උඹ හිතනවද මේ දෙවියෝ ඇවිල්ලා බේකරිය වැඩ කරයි කියලා? දෙවියෝ ඇවිල්ලා වැඩ කරත් වාටි අයියටයි දෙවියන්ටයි එකට බේකරිය වැඩ කරන්න පුළුවන්ද? දෙවියෝ නෙමෙයි මං දැන් යක්ෂයෝ දෙන්නෙක් එක්ක වැඩ කරත්. යක්ෂයෝ දෙන්න කියලා කිව්වේ අපේ අයියටයි බාප්පටයි නේද? බෑවනේ එන්න. මටත් ඒක දැන් තේරුනේ. කොහොම වුණත් අම්මේ ඔය වාටි අයියා අපේ ලොකි ගැන හිතනවා හොඳටම වැඩි. මටත් ඒක දැනිලා තියෙන්නේ. කොහොම වුණත් අම්මා ඔය වාටි අයියාට එදාට ඉස්සරහට එන්න දෙන්න එපා. මොනවා කියයිද කියලා කවුද දන්නේ? ඇත්ත ඇත්ත ඇත්ත. අපේ ගෙදරටත් ඉතින් දැන් මේ දවස් ටිකේම මනමාලය අනේන හින්දා දැන් හැමදේම සාමාන්‍ය වෙලා අම්මා. පළවෙනි දවසේ වගේ කලබලයකුත් නැහනේ. මොකටද බං අපි කලබල වෙන්නේ? මගේ හිතට දුක තාම හරියන්නේ එකෙක් ආපු නැති එකට. අම්මා මටත් පරක් වෙනවා. අරේ අමාරුයි කරලිනෝ. මොකෝ උදේ පාන්දර ඔහෙත් දෙකක් දාගත්තද? එහෙත්ද බට යකෝ හරියම බිස්නස් එකක් සෙට් උනානේ මම දෙකක් දාගන්නේ. උදේට කෑමකුත් නැහනේ. ඒක නේ බං යකෝ උදේට රජෙකුට වගේ කන්න කියලා නේද කියන්නේ? කොහෙද උදේට කන්න දෙන්න බැලුවා අපේ රජා ගිහිල්ලානේ. අරලිනෝ මේ රජා මාලිගාවෙන් පිට යන්නේ ජීවන සටන ජය ගන්න. හරිද? දැනටමත් කැලෑව මැද්දේ යුද ගිනි දැල් ඇවිලෙනවා හෝසෙට. අන්න ඒක නිසා කන්න තින්දයක් ගෙනෙන්න කන්ද ඉන්නවා මඤ්ඤක වගේ තම්බල ඇති. ඒ මේ ඔමිට මේ අද වාඩියට ආපු එකේ මාර කතාවක් කිව්වනේ බං මට. මොකද්ද? පත්මිනී ගෙල්ල ඉන්නේ. ඔව්. ඒකේ සිරිමල් කොල්ලව ඒකේ ගෙදරට ගෙන්න ගන්නවලු බං. ඒකට පිස්සුද? ඒක ඊරයි හීනියක් දකින්න ඇති. පිස්සුද? මගේ ඇහෙම්ම දැකලා තියෙන සිරිමලාගේ පාම් බයිසිකල් එක ඒ ගෙදර මිදුලේ නවත්තලා තියෙනවා. ඇයි මිනියෝ ඒකේ සිරිමල නවත්තලා පාන් ගන්න ඇති? ඈ බං. ඌ පාන් නැති දවස් වලටත් එහෙ යනවලු. අනේ අම්මේ කවුද බං ওই පද හදන්නේ? සිරිමල් කියන්නේ එහෙම එකෙක් නෙමෙයි. මේ
තමුසේ කාටවත් චරිත සාහිතක දෙන්න යන්න එපා. කොළුව හොඳ වෙන්න පුළුවන්. ඒ මුණාට පත්මනිය හොඳයි කියෙන්ද? ඒකික මිනිහා ටයිල් බාස්. හරිද? ඌපේ හරි දුර වැඩකට ගිහිල්ලා ඇති. කවුද දන්නේ ඌව? අනේ මේ ඒකි එහෙම වුණත් මම නම් හිතන්නේ සිරිමල්ලේ වගේ එකෙක් කියලා. අපි හිතන දේ වෙන්නේ නෑ ගෑණියේ. පැණි තියෙන්නේ කොතනද? ඇඹලයා එතනට යනවා. මේ ඔහේ ওই කතාව දුවට හෙන්න කියනව නෙවෙයි. ඇයි කිව්වම මොකෝ වෙන්නේ? මිනියෝ දෙයක් කියන්න ඕන ඇත්ත නැත්ත දැනගෙන. ඕක දැනගත්තත් ඔහේ දන්නව නේද අපේ දුවට වෙන්නේ මොකද්ද කියලා? ඒක දන්නේ හින්දා තමයි මං තමුසෙට ඉස්සෙල්ලම මේ කතාව කිව්වේ පෙර සූදානමට. අනිත් එක අපේ කෙල්ල මෙතන අඬන්න ගත්තොත් එහෙම මේ ඔක්කොම යට වෙයි. බලනෝ තමුසෙ උදේ පාන්දරම ඇවිල්ලා කියපු කතාව. යකෝ මං විතරද උදේ පාන්දර ගිනි ගැඩි දන්නේ? ඔය සමහර රේඩියෝ channel සමහර ටෙලිවිෂන් channel වලත් දන්නේ උදේ ඉඳලා ගිනි ගැඩි දෙන එක තමයි. අපි ඉතින් දවසම බොක්කරත් කරන් ඉන්න ඕනේ. මේ ඒක නෙමෙයි මම මොකටද යන්න ගියේ? තමුසෙ යන්න ගියේ මට මඤ්ඤොක්ක ටිකක් බෙදන් එන්න. අනිතින් බලනවකෝ මට ඒ වැඩේ තමතක වුණා මේ ඒක නෙවෙයි මම ගිහිල්ලා කෙලින්ම පත්මිනීගෙන්ම මේ කතාව අහන්නද දඹගින් ඒක ඇහුවයි කියලා ඒක පිළිගනීද ඔන්න ඊට හම්බන් අනිතින් බලනවකෝ මගේ කකුල් දෙකත් පණ නැති වුණා මේ කතාවට තමයි බං කියන්නේ ඔබට ඔහමනම් දුවට කොහොම තියෙයිද මේ පොඩ්ඩක් පරිස්සමට කටවහගෙන හිටාන් ඔය හැම දෙයක්ම සිද්ධ වෙන්නේ හොඳටේ කියලා අපි හිතාදාගමු ඉවරයිනේ බලනවකෝ අලි මදිවට කොටි කිව්වලු අපේ ජෑනිත් අඳින කැන්දා පොත්තන් නැතුවම කද්ද බාප්පේ ආ මේ මිනිස්සුන්ට වෙලාවට වැඩ කරන්න කොහොම වෙලාවට වැඩක් කරන්න බැරිද එහෙම තමයි බං ඉතින් මේ මිනිස්සු එන්නේ ඉතින් වාහනවලනේ පොඩ්ඩක් යහම යාවෙන්න පුළුවන් ඉතින් පොඩ්ඩක් හොඳ පොඩ්ඩ මේක පරක්කු වෙනවා මට තියෙන උනන්දුව එකෙක්ටවත් තිබ්බද බාප්පේ දැන් ඔය එනේවුන් ගැන ඒ තරම් විශේෂයක් නැහැ නේ අපිට ඕ පළමෙන් ආපු වෙලාවේ අම්මෝ බලන්න එපා ඉතින් කට්ටිය නටපු නැටිල්ල තනිකර නැටුවේ වඩික පටුනනේ නෝ ඉතින් මට මේ ඉස්සෙල්ලම් කැමරා කාරයට මේ හෙප්පුවල්ලන්න ඕනේ මන මාට හෙප්පුවල්ලන්න කලින් ඒක බං ඉතින් ආම්බයක් නේ ආ කවුද හිතුවේ ඒ වගේ මිනිස්සු ටිකක් මෙහාටයි කියලා ආ අර ඇඩ් එකේ ඉන්න එක්කෙනා කිව්ව ගමන් මං හිතුවා පත්තරේ ඇඩ් එක කියලා මගේ ඔළුවට ගියේ තේකමනේ බං අන්න බලපන් ආ අම්මගේ ඔළුවටත් ගියා කියන්නේ මේවා සුළුපටු ඔළුද නේ නෑ වං විතරයි මදි මට හිතා ගන්න පුළුවන් ඔය ඔළු කිඩියස්සේ මොනවද තියෙන්නේ කියලා මේ ඔය එනෙවුන් ඉස්සරහදී අපිට මොකවත් කියනවා හැම නෙමෙයි දැන් මං අම්මට මොනවා කියලා කියන්නද ආ නෑ මේ එන මිනිසුන්ට පෙන්වන්න ඕනේ උඹ අහිංසකයි රටක් වටේ කියලා රටක් මට දැන් හොඳට තේරිලා තියෙන්නේ කාටවත් මම වටින්නේ නැහැ කියලා දැනෙනවා පේනවා ඔක්කොම. ඇයි බං එහෙම කියන්නේ? උඹ මුලින්ම දැකපු දවසේ අනේ ජෝන් බාස් සතුටින් උඩ පැන්නා. උඹව දෝතටම වඩාගෙන හැමෝටම පෙන්නවා මගේ රත්තරන් දුව කියලා. අනේ ඔව්. දැම්මා පෙන්නද්දි කොහ මගේ තාත්තා? ආ ඉස්සර රත්තරන් වෙන්නේ දැන් නම් මම පිත්තල වෙලා තියෙන්නේ උඹ කට තමයි පරහට හිටින්නේ කවදා හරි අනේ බොප්පේ මොන හරි මගේ කටට වෙලාද බලන්නකෝ අනේ මං අහලා දිනා ලිප්ස්ටික් වලින් මේක හදන්න පුළුවන් කියලා අනේ බායි බලන්නකෝ කට කියලා කිව්වේ වචන වචන ආ ඒ වළං ඉතින් ආරෙට්නේ බාප්පේ එන්නේ දැන් මේක බලන්නකෝ ආ මේ පාලමක් විවුර්ත කරන්න හැම තැනකම බලාගෙන ඉන්නවා කියන්නේ බලාගෙන ओ
අක්කේ මේකගේ කේන්තිය නම් පොඩ්ඩක් නවත්ත ගන්න වෙයි. ඔය විදිය බලලා තමයි මං සතියකට 3 දවසක් කොහිලා උයන්නේ. අපරාධ කියන්නේ ඉතින් ඒ කොහිලා කාලා නම් ඉතින් මගේ මූලක් ගාය හොඳ වුණා. අක්කේ මේ අපි එන මිනිස්සුන්ට අපි අහිංසකයි කියලා පෙන්වන්න ඕනේ. එතකොටයි වැඩි කෙරෙන්නේ. මම යාලේ ගෙදර ළඟට එන්න කියලා හැදුවේ. ඇයි? මොකක් හරි හදිසි පණිවිඩයක්ද? හදිසිය කිව්වේ නන්දා මට මේක ඔයාට කියනකම් ඉවසILLක් නැතුව හිටියේ. ඇයි? ඔයා අපේ සම්බන්ධ ගෙදරට කිව්වද? අම්මල කැමති වුණාද සිරිමල් අයියේ? නෑ නෑ. මගේ දුක අහලා බාප්පා කැමතුණා අම්මත් එක්ක මේ ගැන කතා කරන්න. අනේ කොච්චර හොඳද ඔයගොල්ලෝගේ බාප්පා. මං නම් හිතුවේ නෑ බාප්පා මගේ පැත්ත ගණේවි කියලා. अंतिम दरुण අපි දෙන්න ඈත ලස්සන කඳු මුදුනටම නැගලා ලස්සන මල්යායක් මැද වාඩි වෙලා මම ඔයාගේ උරහිසට මේ විදියට ඔළුව තියාගෙන ඉන්නවා. අපි දෙන්නට එහෙම ඉන්න පුළුවන් කාලයක් ළඟදි මේ නන්ද. මම හිතන්නේ ඔයගොල්ලෝගේ බාප්පා අපිට උදව් කරයි. එයානම් ආදරෙන් පරාද වෙලා ඉන්න කෙනෙක්. ඇයි එයා බැඳලා නැද්ද? या बैंदला है भाई नंद बापो दाल गिल्ला ऐये ऐ क्या ने बाप या के अम्मर साल का कन इंद्रा दिए ने या लिड़े हैं दे ऐ याने अम्मा लटे साल का नवकी रहता माँगी मिनी है वधाले ने मोने मोड़ गया नहीं एक दे नहीं नहीं अम्मा नितर में नंदर बाई ने बोलो अंतिम दिन ने करांडू दारुनोटा में गिल्ला आ अपो एहेम नंद अम्मले एक खाउदाने इन्ने आन्नोकम नंदरत हितिला एनिसाया गेदर गी पावाने मे अपि दिन्ना आयि ते दिन्ना मुनगस्समुद मन्नन हितन्ने एक करन्न पुलुवन वेई कियला एहेम न औनात अपि दिन्नट बाप्पा वेन लोकु उदव्वक करन्न वेनवा मे मम्मा मे विस्तरे अपे अम्मट किवुड कमक नंद බයි බා ඔය කාටවත් කියන්න එපා බාප්පා සේනම් ඉස්තරේ බාර ගත්තනේ අපි එතකන් ඉන්නේ ඔයාට හදිස්සිද අනේ නන්දා කඩවලට යන්න තිය කීප දෙනෙක් මං පාංගගෙනකම් බලන් ඉන්නවා මං ඒ නිසා යන්න ඕන මම මේ අර පද්මිනිය කළා ඉවල් පාරෙන් යන්නේ අපි දෙන්නට කවදා හරිම දවසක හරියයි නේද සිරිමල් අයියේ सब आदर का पराजय कर बैग लिखी मैंने मैं यहाँ මම අද අම්මා බලන්න යනවා. ආ ඒක හොඳයි. උඹ ගෙදර ගිහිල්ලා අම්මගේ නියත විවරණ අරන් වරෙන් අම්මේ මම ලීලිගේ ගෙදර යනවා කියලා. මම අම්මා බලන්න යන්නේ නෑ බං. එහෙනම් දැන් උඹ යනවා කියන්නේ. ඉතින් බං මම මෙහෙන් යන්න එපා හෙට මෙහෙට එන්න. ආ ඒ කියන්නේ උඹ හෙට උදේ අම්මලාගේ දෙන්නන් එනවා. ඔය බලන් ඉතින් උඹ තේරුම් ගත්ත විදිය මම
මෙහෙන් ගිහින් රෑ කොහේ හරි නැවතිලා ආනේ උඹ එහෙනම් අද හැන්දරෝනි මගේ වාඩියට හරියට හරි හරියට හරි ඒක හොඳයි ඒක හොඳයි කොහොමත් උඹට මාත් එක්ක හෙට මෙහෙට එන්න වෙනවනේ නේ මම අම්මෝ උඹ හදන්නේ මේ සම්බියෙන් භාගයක් මට දෙන්නද අර එක මනමාලයකින් ගුටිනකා බේරුනේ 99 න් ඒකයින් පාරක් කෑවනම් මෙලහට අද මං ජීවතුන් අතරන්නේ මේ දෙබලා අපිට මේකට ඕන කරනවා තව හයිය හත්තිය තියෙන කොල්ලෙක් එහෙම කරේ මං කොල්ලෙක් බල ඇස්ති කරගනින්කෝ තව අපිට ඇඳුනුත් ඕන කරනවා ඇයි උඹලඟ හොඳ ඇඳුම් නැද්ද ඇඳුම් කියන්නේ බං ඉතින් මට හොඳ ඇඳුමකට තියෙන්නේ අර සුදු ඇඳුමනේ ඒකත් මේ පන්සල් යන්න තියෙන එක ඉතින් බං ඒක ඇඳගෙන පන්සල් යනවා වගේ යමු බෑ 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 ඔබ යන්න ඕනේ ටවුන් ලොන්ඩරියට ගිහිල්ලා අපිට හොඳ ඇඳුම් ටිකක් ගන්න මං ඔබට කීයක් හරි දෙන්නම් මේ ඔබව සල්ලි තියනවද ඒක නะ හදිස්සියකට ඕන වුණොත් ගන්න කියලා මස් සල්ලි ටික කංගලා තින්නේ ඒකවත් මේ වෙලාවේ නැත්තම් වැඩක් නැහැ වැඩක් නැහැ ඒ කියන්නේ එතකොට මේ අපි දෙන්න හිට හේනවා හරියට හරි උඹ දෙයියෝ විදිහටත් මං දෙයියන්ගේ පුතා විදිහටත් අපි හෙට මෙහෙට එනවා මේ උන් අපි පිළිගන්නේ ඉතින් බං පිළිගන්න මට්ටමටම අපි වැඩ කරනවා නේ මං එහෙනම් දැන් ටවුමට යන්න ඇත්තන් වෙලට ගිහලා මතිනවා එහෙනම් මම අද අම්මලා ගෙදර යනවා තා ඉතින් ඔය මහයි తీරණ වෙනස් කරානේ පිස්සුද බං ඒක මේ ගෙදර මිනිස්සුන්ට කියන එක නේ එහෙනම් ඔබ හවසට වාඩියට වරෙන් මං දැන් යනවා හා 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 දෙයියන්ගේ පිහිටෙන් අපි දෙන්නට හොදක්ම වෙන්න ඕනේ හොදක්ම අංගුවානි කොහමද ඉතින් උග කාලෙ ගන්නේද බා පිස්සුද මුදලාලි ඇයි ඇයි කියන්නේ අපේ හාමිනේ කරණිලාලයි ගෙදර ගිය දවසෙත් මම මෙහෙ ආවනේව ආවා තමයි අනේ ඇත්තට මට නම් මෙහෙට එන්න චී කියලා හිතුණා ඒ මොකද බා ඒ මොකද කියන්නේ මුදලාලි අර දීපු ගින්නට මොකද්ද බං මම උඹට දීපු ගින්න අයි අර වාස විස පැකට් විකුණනවා කිව්ව දවසේ ඉඳලා අනේ අම්මේ බං උඹේ ඉහනිකට පැහිලා නේද තියෙන්නේ ඔය තරම් දෙයක් තේරුම් ගන්න බැරිද උඹට මෙහෙමනේ මුදලාලි දැන් ඔය අපේ රටේ නායකයෝ කියන දේවල් අපි අහනවනේ ටික කාලයක් යනකොට තමයි අපිට තේරෙන්නේ උන්දලා අපිට බොරුව කියන්නේ කියලා ඇයි බං අපිට තරුණ ළමයි ඉන්නවනේ අපිත් ඔය සමාජ විරෝධී වැඩවලට උල්පන්දම් දෙන්නේ නැහැනේ ආන්න හරි මේ ඒක නෙවෙයි මුදලාලි මම මේ එනකොට දැන් බේකරි ගෙදර පැත්තේ වාහනයක් ගියා ආපා තාම මනමාලිය වෙනවාද බලන්න ඔව් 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 මයි හිතේ පත්‍රේ දැන්වීමට ඔක්කොම ලියුම් එවලා තියෙනවා වෙන වෙනම ගෙන්නල බලනව ඇති බලලා බලලා අන්තිමේ හොද කෙනෙක් තෝරගන්න නැත ඇනේ ආද කියන්නේ හා අංගෝහාමි මොකෝ මේ පැත්තේ ගිනි වතුර පැකට් එකක් අතර යන්න හිතුණද ඕකම කතා කර කර උන්නේ අපි දෙන්න නැද්ද මුදලාලි මට කියන්නකෝ කරණිලාලයි ගෙදර ගියේ මොකද හාමිනේ මම එහෙ ගියේ නෑ ඒ පැත්තේ යනකොට කලින් නමට කතා කරා වෙන්න බෑ කීයටවත් වෙන්න බෑ දැන් ඔය මෙහෙ පුතා කිව්වා හාමිනේ කරලිනාලයි ගෙදර ගියයි කියලා මං කිව්වා ඒ පැත්තට යනවා කියලා ඉතින් මේ එහෙ ගියා කියලා හිතන්නේද කොල්ලා මෙන්න මේකයි බං සිද්ධ වුනේ දැන් ඔය උඹලා නොදන්නවා වුණාට කරලිනාලෑ ගෙවල් ගාවර වංගුවේ තියෙනවා ලොකු ආඩ තෝඩ ගහ ඔව් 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 ඉතින් මමයි කිව්වේ අපේ හාමිනේට එකෙන් කොළඩින්ගක් කඩාගෙන වරෙන් කියලා මොකද ඔය ආඩ තෝඩ කොළ වේලලා කොටලා දුන් ඇල්ලුවාම උරට ගොඩක් හොඳයි කියලා ඔව් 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 මාත් අහලා තියෙනවා ඒක ගැන ඒකනේ ඒ වුණාට හාමිනේ මට මුණ ගැහෙනකොට අතේ නම් ආඩ තෝඩ කොළ තියා මොකාවක් තිබුණේ නැත
මයි යනකොට කවුද ඔයකෙක් ගිහලා මෝරාපු කොළ ඔක්කොම ටික හූරගෙන ඇවිල්ලා අර අර දළු දාපු කොළ ටිකක් තිබුණ මං ඉතේ ටික තියලා ආවා ඔන්න ඔන්න ගමේ කම ගමේ හැංගීම කොළඹ එකේ කාවන ගාලෝල ගහ පිටින් උංගේ ගෙදර අරන් ගිහලා හිටුමු කියලා වැඩක් නෑ බබ අපෝ අපි නම් එහෙම නෑ එතකොට බාවේ ආ මට බුලත් විට දෙකක් දෙන්න වැඩි ඕනේ නැ සල්ලි හෙට හොඳ සල්ලි හෙට හෙට ඔන්න බුලත් විට දෙකක් ගෙනත් දියා අම්මේ අංගවයි මේ හොඳට මතක තියාගනින් ඔය ඕනම කඩේක අද මුදලට හෙට ණයට කියලා ගහලා තියෙනවා මිසක් අද ණයට හෙට මුදලට කියලා ගහලා නැහැ හොඳ ගහලා නැහැ ගහලා නැහැ කෑ ගහන්න එපා මුදලාලි ගමේ නේ ඉන්නේ අපි කියවනවා ඉවරයක් නැහැ ගුණා පිට දෙකට කාරණා කිලව්වා බලහන්කෝ ඉතින් බුලක් පිට දෙකක් ණයට දීලත් අපි අහගත්ත ටික අනේ මන් දන්නේ නැපන් මේකේ හැමෝටම බොරු කිය කී රටවටේ ඇවිදිනවා හැබැයි මෙහෙම කරනකොට බොරුවට අහු වෙනවා ඔව් දැන් අපිත් ඒ බොරුවට අහු වෙලා ඉන්නේ අපි කිව්වේ මේ මට කියනවා තමුසේ කොහොමද කරින්ලාගේ ගේ ගාව ආඩතොඩ ගහත් දිනෝ කියලා දන්නේ මම බොරුවට නේ බං කිව්වේ නිකන් හිතලා කිව්වේ ඇත්තද එතකොට මේ අංගොහම කිව්වේ ඔව් ඔව් කියලා ඒ කොහොමද ඔය බලහල්ලා කෝ ඉතින් යකෝම් බව බේර ගන්න මම බොරුවක් කිව්වා ඈ අන්තිමේ මේ මාව පටල ගත්තා නේ මේ කතන්දරේට ඔව් ඔව් තමුසෙ කොහොමද ඉතින් මේ ගමේම තියෙන රෙදිවැල් වලයි පඳුරු වලයි ගස් වලයි එතිය තියෙන ඉන්නේ නේ හොඳට මතක තියාගන්නවා දැන් ළමයි ලොකුයි ඇත්තටම මම මෙයාට කැමතියි අනේ ඔව් අපේ පුතාට හොඳට ගැළපෙනවා ඇත්තටම මේ බව නම් අපිටත් පේනවා දැන් මේ ළමයා කරන ව්‍යාපාර කටයුතු මොනවද මං අම්මවත් ඒ ව්‍යාපාරයට හවුල් කරගෙන තියෙන්නේ දැන් දෙන්නත් එක්ක මොකද කරන ව්‍යාපාරේ අපි ඔය මිරිස් 3 5 ගම්බිරිස් වගේ දේවල් පැකට් කරලා කඩවල වලට දානවා ආ එහෙනම් ඉතින් ලොකු ව්‍යාපාරයක් අපෝ නෑ ඔය ඉටිපන්දම් කියත්තල වලින් තමයි සීල් කරන්නේ දැන් හොඳයි අපි දැන් ඉන්න තැන හිටියානම් එහෙම හුස්ම ගන්නත් බෑ. කිවුන් යනවා 2000ක් විතර දවසටම. ඈ ආ ඒ කියන්නේ මේ බඩු අරන් ගියාය මතක් කරන්න ඇති. ආ අම්මටත් කිවුන් යනවද? නෑ නෑ. ඩස්ට් එක අපිටම ඉන්න බෑ. දැන් මේ මාව එහෙම තැනකටද ගෙනියන්න හදන්නේ? නෑ නෑ නෑ. මට පුළුවන් මෙහෙට එන්න. අනේ ඔව් අපි ඉන්න තැනත් දැන් අයිතිකාරයෝ ඉල්ලලානේ තියෙන්නේ. තව මාස 3යි කාලෙ තියෙන්නේ. අපි මේ මගුල ඉක්මනට ගමු. එතකොට මටත් බැරියයි පුතා එක්ක මෙහෙට වෙන්න. දැන් මේ එතකොට ඔයගොල්ලෝ මෙහාට එන්නේ මිරිස් කුඩු පැකට් කරන්නද? ඔව් හොඳ බිස්නස්. නංගිටත් ඉතින් බැරියයි මගේ ව්‍යාපාරය වලට හවුල් වෙන්න. මේ මනමාලිගේ බාප්පටත් බැරියයි බයිසිකලයකින් කඩවල වලට ගිහින් දාන්න. මේ අපේ පුතාට වගේ. ඈ බයිසිකලයකින් කඩේට මිරිස් කුඩු දාන්න. ඊට වඩා මං කැමති ඔය දෙන්නත් එකතු වෙලා ගෙදරට වෙලා වංගෙඩිය මිරිස් කොටන්න. මේ මිරිස් 3 5 කුඩු විකුණන්නේ උන්ද කොයිද? අම්මයි පුතයි බස්වලත් විකුණනවද කොහෙද? කුඩු 5 විකුණන්නේ උන්ට දුම්බලා මේසේ පරිගණන් ගියෝ දෙන්න යන්නේ. එන ගහන මකෝ එන. ඈ මාරෙ කෙලියක් නෑ කො මේක. ඒතර තාත්තා එනකම් අවස් වෙනකම් මම මෙතන ඉන්න කියලාද කියන්නේ? ඔව් ඔව් ඉතින් ඔයා ඉන්න එපේ ඉතින් මොකද මං මේ වතින් අල්ලන්නේ කියලා එක සැරයක් කිව්වනේ දැන් ඔයාලා.